අයිබෝන් හැම දෙනාටම මෙම වීඩියෝ ටියුටෝරියල් පාඩම් මාලාව තුළදී අපි ඉගෙන ගන්නට බලාපොරොත්තු වෙනවා මොන ආකාරයෙන්ද හොස්ටින් එකක් මිලදී ගන්නෙ ඒ වගේම ඔබගේ වෙබ් අඩවිය සඳහා අවශ්‍ය කරන ඩොමේන් එකක් මිලදී අරගෙන මේ හොස්ටින් එක සහ ඩොමේන් එක මොන ආකාරයෙන්ද cPanel control panel එක හරහා අපිට අවශ්‍ය ආකාරයට සකස් කරගන්නේ කියන දේවල් පිළිබඳව අපි අධ්‍යයනය කරන්නට බලාපොරොත්තු වෙනවා මම හිතන්නේ හුඟ දෙනෙක්ට අන්තර්ජාලය තුල වෙබ්සයිට් එකක් නිර්මාණය කරන්නට අවශ්‍ය කරන හුඟ දෙනෙක්ට මම හිතන්නේ මේ පාඩම් මාලාව ඉතාමත්ම වැදගත් වෙයි. ඉතින් අපි බලමු කොහොමද ඔයගලන්ට අවශ්‍ය කරන hosting space එකක් ලබා ගන්න කියලා. ඒ වගේම අපි බලමු domain address එකක් කොහොමද අපි search කරලා අපිට අවශ්‍ය කරන domain address එක මේ hosting එකට සම්බන්ධ කරගන්නේ කියලා. hosting එකක් මිලදී ගනිද්දී අපිට හුඟක් options තිබෙනවා. මම ඉතින් අදහස් කරන්නේ මේ hosting providers ලා හුඟ දෙනෙක් ඉන්නවා. ඉතින් මේ hosting providers ලගෙන් මම මේ tutorial series එක සඳහා පාවිච්චි කරන්නේ Namecheap කියන hosting provider. දැන් මේ Namecheap කියන hosting provider පාවිච්චි කරන්න එහෙම නැත්නම් මේ මගේ අවශ්‍යතාවය සඳහා භාවිතා කරන්නට හේතු කීපයක් තියෙනවා. එකක් තමයි දැනට අපිට අන්තර්ජාලයේ හමු වන hosting providers ලගෙන් ඉතාමත්ම අඩුවෙන් hosting services ලබා ගන්නට හැකි provider කෙනෙක් තමයි Namecheap කියන්නේ. ඒක තමයි ප්‍රධානම හේතුව උනේ මේ Namecheap කියන hosting provider මේ සඳහා මම යොදා ගන්නට. ඒ වගේම තමයි හුඟ දෙනෙක්ට මම හිතන්නේ ආරම්භයේදී ලොකු මුදලක් වියදම් කරන්නට හැකියාවක් නැහැ. ලොකු ආයෝජනයක් කරන්නට හැකියාවක් නොමැති නිසා හුඟ දෙනෙක් බලන්නේ අඩුවට පටන් ගන්න. ඒ නිසා මම හිතන්නේ Namecheap කියන hosting provider හුඟ දෙනෙක්ට ප්‍රයෝජනවත් වෙයි වාසිදායක වෙයි. ඒ නිසා තමයි මම මේ tutorial series එක Namecheap hosting service provider පාවිච්චි කරලා කරන්නට බලාපොරොත්තු වෙන්නේ. නමුත් ඔයගොල්ලෝ දන්නවා වෙනත් hosting providers ලා ඉන්නවා. HostGator ඒ වගේම GoDaddy කියන්නේ තවත් ජනප්‍රිය hosting provider කෙනෙක්. ඒ වගේම Bluehost. ඉතින් මේ වගේ ගොඩක් hosting providers ලා ඉන්නවා. ඉතින් අපි මේ අතරේ Namecheap පාවිච්චි කරා. විශේෂයෙන්ම ඒගොල්ලන්ගේ මිල ගණන් නිසා. ඉතින් අපි බලමු කොහොමද Namecheap hosting provider පාවිච්චි කරලා මේ hosting account එකක් ඒ වගේම ඔයගලන්ට අවශ්‍ය කරන domain එකක් register කරගන්න කියලා.